ඉතින් ගයිස් මං අද කතා කරන්න හදන ගොඩක් වැදගත් එකක්. ඉතින් ඔය කට්ටිය දන්නවා ගයිස් ලයන් අයිඩියා YouTube channel එක. හරිද? ඉතින් ලයන් අයිඩියා කියන්නේ ඔය කට්ටිය දන්නවා ඇතිනේ. ලංකාවේ හොඳටම බස් ආකෘති වලට සුපිරියටම ස්ටිකර්ස් හදන්නේ ගයිස් ලයන් අයිඩියා කට්ටිය විතරයි. නැත්තම් ඔටෝ මේකර්ස් තමයි. අපිට පුළුවන් ඕනෙම ස්ටිකරයක් හරියටම ක්වොලිටියටම දවස් 3ක් ඇතුළත අපිට ඩෙලිවරි ඇතුව කෑෂ් ඔන් ඩෙලිවරි ඇතුව ලබා ගන්න පුළුවන් ගයිස්. ඉතින් ඕනෙම විදිහකට අපිට ඕනෙම රටාවකට හදා ගන්න පුළුවන්. ඉතින් සියල් බස් වර්ෂන්ස් තියෙනවා 100කට වැඩියෙන් තියෙනවා ගයිස්. ඊට පස්සේ අපි කියන ඒවා 1000කට වැඩියෙනුත් තියෙනවා. ඉතින් ඔය කට්ටියට ඕනෙම විදිහට ස්ටිකර්ස් හදන්න ඕන නම්. ඉතින් ගයිස් ඒක විතරක් නෙමෙයි. ඔය කට්ටියට ඕන නම් ඔය කට්ටියට ස්පොයිලර්ස් සන් කැප්ස් හදන්න අමාරු නම් ඒවත් ඒකෙම තියෙන ලයිට්ස් අයිටම්ස්, සර්කස් අයිටම්ස් ඒවා හැම එකම ගයිස් ඔය ලයන් අයිඩියා නැත්නම් ඔටෝ මේකර්ස් එකේ තියෙනවා. ඔය කට්ටියට හොඳම ස්ටිකර්ස් නැත්නම් මොඩිෆයි අයිටම්ස් බස් ආකෘතියට ගන්න ඕන නම් හදන්න ඕන නම් එකම තැන මොකද්ද? ලයන් අයිඩියා නැත්නම් ඔටෝ මේකර්ස් තමයි.